හොඳයි කෘෂි නිවුස් සමගින් එකතු වෙලා සිටින අපේ ආදරණීය හිතවතුනි ඔබට සුබම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් අද දවසේ මම ඇවිල්ලා ඉන්නේ ටිකක් වෙනස් වූ ප්‍රදේශයකට, සුවිශේෂී ප්‍රදේශයකට. හරියටම ස්ථානය සඳහන් කළොත් හම්බන්තොට දිස්ත්‍රික්කයේ අම්බලන්තොට බැරගම කියන ප්‍රදේශයට තමයි ඇවිල්ලා ඉන්නේ. ඉතින් මේ ප්‍රදේශයට ඇවිල්ලා තියෙන්නේ මේ ස්ථානයේ විශේෂත්වයක් තියෙන නිසා. ඔබ දන්නවා තිරසර කෘෂි ප්‍රවේශයක් ආරම්භ වෙලා තියෙනවා. ඉතින් මේ තිරසර කෘෂි ප්‍රවේශයත් එක්ක කොම්පෝස්ට් පොහොර වාණිජ මට්ටමින් නිෂ්පාදනය කරන කෘෂි ව්‍යවසායකින් අපේ රටේ බිහි වෙලා ඉන්නවා. ඉතින් මේ වෙනකොට මේ හම්බන්තොට දිස්ත්‍රික්කයේ මහා පරිමාණයෙන් කොම්පෝස්ට් නිෂ්පාදනය සිදු කරන ව්‍යවසායකයෙක්ගේ තොරතුරු ඔබට කියන්න තමයි අද දවසේ බලාපොරොත්තු වෙන්නේ. මම මේ ඉන්න ස්ථානයේත් කොම්පෝස්ට් නිෂ්පාදනය විශාල වශයෙන් සිදු කරනවා ඔබට පේනවා ඇති. ඉතින් මේ වෙලාවේ මාත් එක්ක එකතු වෙනවා මේ කොම්පෝස්ට් නිෂ්පාදනය වාණිජ වශයෙන් සිදු කරන අපේ පතිරණ මහත්මයා. ඉතින් පතිරණ මහත්මයාත් එක්ක අපි කතා කරලා දැනගමු කොහොමද මේ නිෂ්පාදනය මොන විදියටද සිදු කරන්නේ කියලා. හරි මම දැන් මේ වෙලාවේ ඉන්නේ අපේ පතිරණ මහත්මයා මේ වාණිජ වශයෙන් කොම්පෝස්ට් නිෂ්පාදනය සිදු කරන කොම්පෝස්ට් නිෂ්පාදනාගාරය ඇතුලේ. ඉතින් මේ ස්ථානයේ තමයි මේ සියලු කටයුතු සිදු කරන්නේ. එළියේ අර විදියට දි รา පත් කරන කොම්පෝස්ට් මේ ස්ථානයේ තමයි අවසානයේ නිෂ්පාදනයක් විදියට වෙළඳ පොළට ඉදිරිපත් කිරීම සඳහා ඒ සැකසීම සහ හැසිරීම් කටයුතු සිදු කරන්නේ. ඉතින් පතිරණ මහත්මයා මේ ස්ථානයේ ඉන්න නිසා මේ වෙලාවේ පතිරණ මහත්මයාත් එක්ක කතා කරලා අපි බලමු මොන විදියටද මෙතුමා මේ නිෂ්පාදන කටයුතු සිදු කරන්න කියලා. ආයිබෝන් පතිරණ මහත්මයා. ආයිබෝන්. හරි පතිරණ මහත්මයා දැන් මේ නිෂ්පාදන කටයුතු ගැන තොරතුරු කතා කරන්න කලින් මම කැමතියි ඔබතුමාව හඳුනගන්න. ඔබතුමා ගැන විස්තරයක් සඳහන් කරන්නකෝ අපිට. මම විශාන්ත පතිරණ මම පදිංචිලා ඉන්න අම්බලන්තොට බෙරගම ප්‍රදේශයේ. ඒතර මේ ආයතනයේ තියෙන්නේ අම්බලන්තොට බෙරගම මහා ආරේ. අම්බලන්තොට මහා ආරේ බෙරගම නේද? බෙරගම මහා. හම්බන්තොට දිස්ත්‍රික්කයේ. හම්බන්තොට දිස්ත්‍රික්කයේ. හරි. දැන් ඔබතුමා මේ කෘෂි කර්මාන්තයට මොකද තියෙන සම්බන්ධය? අමුතුවෙන් නෙවෙයි ඉතින් සාමාන්‍ය අපේ කෘෂි කාර්මික රටක් කෘෂි අපේ දෙමාපිය කෘෂි කර්මය කරලා තියෙන්නේ. ඒ අතින් එදා ඉඳලා අපි කෘෂි කර්මාන්තයට සම්බන්ධයි. සීයා ආච්චි ඒ ඉඳලා ගොවිතැන තමයි ජීවිකාව වුණේ ඒ අතීතයේ පටන්ම නේද? ඒකත් එක්ක ඉතින් අපි කවුරුත් ගොවිතැනට සම්බන්ධයි කෘෂි කර්මාන්තයට සම්බන්ධයි. හරි. ඔබතුමා දැන් වාණිජ කොම්පෝස්ට් නිෂ්පාදකයෙක් බවට පත් වෙලා තියෙනවා. ඇයි මේ වගේ වාණිජ කොම්පෝස්ට් නිෂ්පාදනයට එකතු වෙන්න හිතුවේ? අතකර ජනවත්වාගේ වසවිස ඇති රටක් කියන සංකල්පයට ඇති පටන් ගත්ත මේ කොම්පෝස්ට් පොහොර හදන්න. ඒකටත් කලින් මගේ හිතේ තිබුණා මේ පරිසරයට හොඳ දෙයක් දෙන්න ඕනේ. බවේදියෙන් ජබරජබටි අයින් වෙන්න ඕන. නමුත් අපිට කරන්න බෑ. අපි නිකන් එක කරන්නේ තේරුමක් නැහැ. ඒකට ඇලවල වල තියෙන කංකුන් ටික අයින් වෙන්න ඕනේ. ඒ සම්පත් අරගෙන මොනවද අපිට කරන්න පුළුවන් කියන අදහස තිබ්බේ. අදහසත් මේක ආවම මට හිතුණා මේක තමයි හොඳම දේ. ඒකත් එක්ක අපිට ලෙඩ දුක් හැදෙනවා. දැන් රසායනික ප්‍රෝපාගේෂන් ලෙඩ දුක් හැදෙනවා. ඒ ලෙඩ දුක් වලින් නිදහස් වෙන්න පුළුවන්. පොළවේ ඉන්න ගැඩවිලා කකුලුව හෝම්බිය නැති වෙලා යනවා. පොළොව රසායනික කරන ඒගොල්ලන් අපි පරිසරයෙන් ඉවත් වී යනවා. කියන්නේ සමතුලිතතාවය නැති වී යනවා. ඒ ඔක්කොටම උත්තරයක් විදියට මේක හොඳයි කියලා මට හිතෙන නිසා මම මේකට සම්බන්ධයි. දැන් කොච්චර කාලයක් වෙනවද මේ විදියට මේ මහා පරිමාණයෙන් මේ කටයුතු ආරම්භ කරලා? මාස 5ක් වගේ කාලයක්. දැන් අපිට පේනවා මෙතන මේ විශාල පරිමාණයෙන් නිෂ්පාදනය සිදු කරනවා. එතකොට මේ දක්වා ආපු ගමන් මඟ පිළිබඳව අපිට අදහසක් කිව්වොත්? මේ ආපු ගමන් මගේදී විශේෂයෙන්ම දිනේෂ් මල්ලේ මහජන මේක කතා කරා කියන්නේ තර වගේම එලක්ක කංගුන් වගේ කොට දාන දාක දැකලා මේක මොකද කරන්න පුළුවන් කියන අදහසක් අපි ගත්තා. ඒකෙන් තමයි මේක පටන් ගත්තේ. එතෙන් ඉඳලා අපි සාමාන්‍යයෙන් මිලියන එක වගේ මුදලකින් මේ පටන් ගන්න ප්ලෑන් කරා. ඒ මුදල ඊට පස්සේ මාගේ දැන් මිලියන 6ක් විතරක් මේකට යොදවලා තියෙනවා. ඒකේ අපි මුලින්ම කරේ මාසෙට ටොන් 9ක් 10ක් 12ක් හදපු එක තමයි. දැන් අපි මාසෙට ටොන් 300ක ඩාටා දක්වා ගිහලා තියෙනවා. අපිට ඕනම කෙනෙකුට අවස්ථාවක් හපරන්න පුළුවන්. මාසෙකට ටොන් 300ක නිෂ්පාදනයක් මේ ස්ථානයේ කරනවා. ඒ කියන්නේ විශාල ප්‍රමාණයක් නේද? හරි දැන් අපිට පේනවා මේ ස්ථානයේ විශාල පිරිසක් රාජකාරී කටයුතු කරනවා. වැඩ කටයුතු කරනවා. ඒ වගේම මේ ඔබතුමා මේ කටයුතු සිදු කිරීම සඳහා නවීන තාක්ෂණය භාවිතා කරනවා. විවිධ යන්ත්‍ර සූත්‍ර අපිට පේනවා මේ ස්ථානයේ. අපිට කියන්නකෝ මොන විදියටද මේ කටයුත්ත කරන්නේ කියලා. දැන් අපි අර ඊයේ තියෙන පොර හදපුවා ගෙනල්ලා මේ යන්ත්‍රයට දාලා තමයි අපි හලන්නේ. මේක සීනීට සියුම් හලාගෙන හලාගත්ත පුතයි මේ තියෙන මෙතන. ඒක දාලා හලනවා.
අර එළියේ ඉස්සරහම තියෙන මැෂින් එක තර තැඹිලි වාට මැෂින් එකකින් තමයි අතු ඉති අඹරන්නේ ක්‍රෂ් කරන්නේ. ක්‍රෂ් කරලා තමයි මේකට දාන්නේ. දාලා මේ වගේ හල්ලා මේක තමයි පැක් කරලා වෙළඳ පොළාවේ තියවන්නේ. මොකද එතකොට අර ලොකු කෑලි අහුවෙන්නේ නැහැ කොම්පෝස්ට් එකට. වතුර මඩ යටට යන කෑලි විතරයි තියෙන්නේ. හරි. දැන් සාමාන්‍යයෙන් අපි මේ වෙළඳ පොලෙන් කොම්පෝස්ට් පොහොර මිලදී ගන්නකොට මේකේ ගුණාත්මය ගැන අපේ ජනතාව ගොඩක් විමසිලිමත් වෙනවානේ. මොකද අපි මුදල් දීලා ගන්නෙ. එතකොට අපේ අතට ගුණාත්මක නිෂ්පාදනයක් ලැබෙන්න ඕන. එතකොට දැන් ඔබතුමා මේ නිෂ්පාදනයේ කොම්පෝස්ට් පොහොරවල ගුණාත්මය ගැන මොන වගේ අදහසක්ද තියෙන්නේ? අපි මුලින් ඉඳලා මේ ගුණාත්මක බව ගැන නම් ගොඩක් මේ කතා කරා සාකච්ඡා වුණා අපි දෙන්න. මේ ගොම ටික වුණත් මේ ගෑනලා මේ ඇතුලේ දාන්නේ මේක තෙමිලා දිය වෙලා යන්න බෑ. මේක තියෙන්න ඕන නොතෙමි. එහෙම තමයි ගොම ටික දාන්නේ. ඊළඟට මේක දාන වතුර ටික ටැප් ලයින් එකේ වතුර දාන්න එපා කියලා කියනවා. දාන්නේ බවුසරේ තියෙන බවුසරෙන් ගිහිල්ලා වැවකින් ඇලකින් ගියාම තමයි වතුර ගෑනලා දාන්නේ. මොකද සුද්ධ දිවිහරණය වෙන්නේ නැහැ. ටැප් ලයින් එකේ වතුර දැම්ම හරියට සිද්ධ වෙන්නේ නැහැ ඒක. සුද්ධ දිවි මැරෙනවා. ඒ හින්දා අපි අර බවුසරෙන් ගිහලා වතුර දානවා. ඊළඟට අපි මේ දාන රෝ මැටීරියල් මේ කොහොම අපි අඟුරු කොලේ කුචකර්ම පරීක්ෂණාගාරේ පරීක්ෂණ පවත්වලා ඒ ලැබ් රිපෝට් අපි ගාව තියෙනවා. ඒ වගේ එතන ඉඳලම චෙක් කරලා තමයි මේ ඔක්කොම කරන්නේ. අවසාන නිෂ්පාදනයට අපි වෙනම චෙක් කරලා මේ ලැබ් රිපෝට් අපි ගාව තියෙනවා. මේකේ මේ දාන රෝ මැටීරියල් එකේ 2.9ක නයිට්‍රජන් ප්‍රමාණයක් තියෙනවා. ඒකට වැලි 0.0යි තියෙන්නේ. දැන් අපි කොම්පෝස්ට් හදනකොට අර ගොම කරදාහිය පාවල ෆොස්ෆේට් ටික ඇදෙනකොට 1.7ක නයිට්‍රජන් ප්‍රමාණයක් තියෙන අවසාන නිෂ්පාදනයේ. ඒ වගේම වැලි 7.2ක් තක වැඩිලා තියෙනවා. මොකද ගොම වල තියෙන වැලි එකතු වෙනවා. නමුත් 10ට පාත් තමයි කොම්පෝස්ට් එක තියෙන්න ඕනේ. 10ට පාතින් මේ නියමිත ප්‍රමිතියට ඒක තියෙනවා. අනික මේක සම්පූර්ණ අධීක්ෂණය කරන කුෂිකර්ම දෙපාර්තමේන්තුව, කුජ සේවා දෙපාර්තමේන්තුව. මේ දෙක අධීක්ෂණය යට තමයි සිද්ධ වෙන්නේ. ඔය විලට යාලේ උපදෙස් දෙනවා. සතියකට 17ක් ඇවිල්ලා උපදෙස් දීලා බලලා වගේ යන්නේ. හරි. දැන් ওই විදිහට තමයි මේ නිෂ්පාදන කටයුතු කරන්නේ. එතකොට මොනවද ඔබතුමාගේ ඉදිරි බලාපොරොත්තු අනාගත බලාපොරොත්තු? අනාගත බලාපොරොත්තු ඇත්තටම රටට ජයයට ලෙඩක් දුකක් නැති තරුණ පරපුරක් බිහි කිරීම. මොකද වයසකයි නම් තා පොඩි කාලයයිනේ. ඉදිරියට හැදෙන්න ඉන්න પરම්පරාව ලෙඩ දුක් නැතුව බිහි කරන්න එක දෙක පස්සේ සාරවත් බව දිගටම පවත්වාගෙන යන්න. දැන් මේ අපි අර අපිට ආදිකාල දීච්ච පස පොළේ ඕනෑට ධම්මම් පැල යන පසක් තිබ්බා. අද ඒ තත්ත්වේ නැතිලා තියෙනවා. ඒක ගොඩනගා ගන්න පුළුවන් තරම් කැපවීමක් කරනවා. හරි. දැන් අවසාන වශයෙන් මේ මම හිතන්නේ වෙළඳ පොළට යැවීමට සකස් කළ කොම්පෝස්ට් පොහොර වෙන්න ඕනේ. හරි. දැන් මේ විදිහට මේ මල්ලක කොච්චර පොහොර ප්‍රමාණයක් අඩංගු වෙනවද? මේ මල්ල කිලෝ 40ක් තියෙනවා. එක මල්ලක කිලෝ 40ක් පොහොර තියෙනවා. එතකොට මේ වගේ මල්ලක සාමාන්‍යයෙන් මිල මොන විදිහටද අලෙවි කරන්නේ? මේක 1.7ක් තියෙන කොම්පෝස්ට් එක සාමාන්‍යයෙන් කිලෝ එකක් කියලා 30ට වැඩි වෙනවා. නමුත් අපි මේක මේ ආයතනේ මෙතනින් ගන්නම් දෙන්න පුළුවන් මල්ලක් රුපියල් 880කට. එකම 22 ගානේ. මේ එක මල්ලක් රුපියල් 880කට ලබා දෙන්න පුළුවන්. මෙතනින් ගන්න ට්‍රාන්ස්පෝර්ට් කරලා දෙනවා නම් කිලෝ එකට 25ක් වෙනවා. කියන්නේ මල්ලක රුපියල් 1000ක් නේද? හරි. එතකොට ලංකාවේ ඕන තැනකට මේ පොහොර ලබා දීමේ හැකියාව තියෙනවද? ඔව්. එතකොට කොහොමද දැන් මේ පොහොර මිලදී ගන්න අවශ්‍ය වෙන කෙනෙක් ඔබතුමා සම්බන්ධ කරගන්නේ? මගේ ලබා දෙන්න මම 077 375 6156. අපි නැවත වාරයක් දුරකථන අංකය සඳහන් කරමු. 077 375 6156 දිනේෂ්. හරි. ඔන්න ඔය විදිහට දිනේෂ් මහත්මයාව සම්බන්ධ කරගෙන මේ නිෂ්පාදනය පිළිබඳව ඒ වගේම මේ මිලදී ගැනීම කටයුතු අපට සිදු කරන්න අවශ්‍ය නම් ඒ පිළිබඳව වැඩිදුරටත් තොරතුරු ලබා ගැනීමේ හැකියාව තියෙනවා. හරි. ඉතින් ඔන්න එහෙනම් අද දවසේ අපි මේ අම්බලන්තොට ප්‍රදේශයේ හම්බන්තොට දිස්ත්‍රික්කයේ බැරගම ප්‍රදේශයට ඇවිල්ලා මේ පතිරණ මහත්මයා ඒ වගේම දිනේෂ් මහත්මයාකට එකතු වෙලා සිදු කරගෙන යන මේ කොම්පෝස්ට් ව්‍යාපෘතිය පිළිබඳව තොරතුරු ඔබට ඉදිරිපත් කළා. අපි විශ්වාස කරනවා මේ තොරතුරු ඔබට වැදගත් වේවි කියලා. ඉතින් පුළුවන් තරම් වීඩියෝ ෂෙයා කරන්න, ඒ වගේම ඔබේ අදහස් අපිට එකතු කරන්න. අනිවාර්යයෙන්ම මේ පිළිබඳව ඔබ උනන්දු නම් ඔබට මේ පිළිබඳව තොරතුරු දැනගන්න අවශ්‍ය නම් ඔබට පුළුවන් දුරකථන අංක ඔස්සේ පතිරණ මහත්මයා හරි දිනේෂ් මහත්මයා හරි සම්බන්ධ කරගෙන වැඩිදුරටත් තොරතුරු ලබා ගන්න. එහෙනම් ඉතින් අද දවසේ ඔබෙන් සමුගෙන යන්නට තමයි බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් ඔබට ප්‍රාර්ථනා කරනවා සුබම සුබ දවසක් වේවා, නිරෝගීමත් වාසනාවන්ත අනාගතයක් වේවා කියලා. ගොඩක් ස්තුතියි. ප්‍රසිද්ධ එකතු වුණාට.